නගර සභාව ප්‍රදානය කරනු ලබන පානදුර අභිනන්දනී ගෞරව සම්මානය. තම තෙලිතුඩ මෙහෙයවා මුදලට යට නොවී හුදෙක් සමාජ යහපත වෙනුවෙන් තම චිත්‍ර කලාව හැකියාව භාවිතා කරමින් පානදුර ප්‍රදේශයේ පොදු සමාජ සේවා කටයුතු වලදී ආදර්ශමත් අයුරින් ඉදිරියෙන්ම සිට කටයුතු කිරීම සහ ශ්‍රී ලාංකික ජාතිකත්වය ඉස්මතු වන අන්දමින් සියලු ජනයා එකතු කර ලොකු කුඩා කාවිනිවනුත් ඉදිරියෙන්ම සිට ආදර්ශයක් වෙමින් ගෙන එන සමාජ මෙහෙවරක් ගෙමින් පානදුර වලාන ප්‍රදේශයේ පදිංචි ප්‍රවීණ චිත්‍ර ශිල්පී නාලක හපු ආරච්චිටයි මේ පානදුර අභිනන්දිනී ගෞරව සම්මානය පුද කරනු ලබන්නේ. අද ඔහුගේ දෑතුණි මේ වේදිකාව ඉදිරියේ මේ අපූර්ව නිර්මාණ ස්වභාවික දේවල් එකතු කරමින් මේ අපූර්ව නිර්මාණය ඉටු කරනු ලැබුවේ. නාලක, ඔබට අපි ගෞරවයෙන් ආරාධනා කරනවා මේ පානදුර අභිනන්දිනී ගෞරව සම්මානය ලබා ගන්නට.